මේ ඉස්සරහා ප්‍රදර්ශන පෝස්ටර් බැනර් ඒ වගේ මේ ඇස්සලා සිටින පිරිස විවිධ පළාත් වලින් විවිධ ආයතන වලින් විවිධ සංවිධාන වලින් විවිධ ගම් වලින් පැමිණිලා මේ ගමේ උදවිය සම්බන්ධ වෙලා ආරක්ෂක අංශවල සම්බන්ධ වෙලා මේ කටයුත්තේදී දක්වන දායකත්වය. ඒ නිසා අපිට එහෙම වෙන් වශයෙන් නම් වශයෙන් ස්තුති කරන්න ගියොත් මේක මම හිතන්නේ කරලා ඉවර කරන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා මා ඊතාත්ම ගෞරවයෙන් කරුණාවෙන් ඉල්ලා සිටිනවා අපි මේ පොදුවේ කරන ස්තුතිය ඔබ සෑම සිල් දෙනා විසින්ම බාර ගන්න. මොකද ඒ ආදරණීය අම්මත් තාත්තත් ඒ සහෝදර සහෝදරියනුත් ඒ පවුලට සම්බන්ධ වෙලා තියෙන අනිකුත් අයත් ඒ දූවරුත් ඒ වගේම අපේ හරින්ද්‍ර පුතාගේ ආදරණීය ඒ ස්වාමි භාර්යාවත් ඒ පවුලේ සෑම දෙනා විසින්ම ඔබ වෙත ඔවුන්ගේ හදවතින්ම නැගෙන ස්තුතිය මේ අවස්ථාවේදී පුද කර සිටිනවා. ඔවුන්ට ලබා දුන්න සහයෝගය ඒ වගේම ශෝකී අවස්ථාවේදී සම්බන්ධ වෙලා ශෝකය තුනී කරගන්න යම් මට්ටමකින් අපි පෘථග්ජන බුද්ධලේ හැටියට අපිට දුක් නොවී ඉන්න බෑ ඇත්තටම. අපිට දරන්න හරි අමාරුයි. ඒ නිසා ඒ සෑම අවස්ථාවකදීම සම්බන්ධ වෙච්ච ඒ සෑම සියලු දෙනාටම ආයතන මට්ටමින් මම මුල් සඳහන් කළ විදිහට යම්කිසි ප්‍රදේශ ඒ හැම මට්ටමකින්ම ඉතාමත්ම සුළු උපකාරයක් කරපු සෑම සියලු දෙනාටම ඉතාමත්ම ගෞරවනීය ස්තුතිය ප්‍රසිද්ධියේ ප්‍රකාශ කරමින් ඒ ස්තුති කතාව එතනින් නිමා කරනවා.